අද ගොඩාක් කාලෙක ඉඳලා කරන්න ආසාවෙන් හිටපු වීඩියෝ එකක්. ඉතින් අද නොවැම්බර් 21 වෙනිදා 2023. ඉතින් අද තමයි අපේ බබා ගන්න අපිට ඇඩ්මිට් වෙන්න කිව්වේ හොස්පිටල් එකේ. ඉතින් අපි ගෙදරින් පිටත් වුණා හවස 6ට විතර. මොකද අපිට ඇඩ්මිට් වෙන්න කියලා තිබුණේ රෑ 8ට. ඉතින් අද දවස තමයි අපි දෙන්න විතරක් ගත කරන අන්තිම දවස. ඉතින් අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ නයින් වෙල්ස් හොස්පිටල් එකට. ඉතින් අපි හිතුවා නයින් වෙල්ස් හොස්පිටල් එකේ ඒගොල්ලන්ගේ ප්‍රීමියර් සර්විස් එකේ තියෙන ස්වීට් එකක් ගන්නවා කියලා අපිට ඉන්න මේ දවස් දෙක ඇතුළත. ඉතින් අපි කෝල් කරලා ඒගොල්ලන්ගෙන් සන්ෂයින් ස්වීට් එක බුක් කරලා තිබ්බත් ඉමර්ජන්සි පේෂන්ට් කෙනෙක් ඉන්නවා කියලා. ඉතින් ඒගොල්ලන් අපිට ඒක අපිට හම්බුනේ නැහැ. ඉතින් ඊට පස්සේ අපි බේබි එලි ස්වීට් එක ගත්තා. ඉතින් වෙන නෝමල් ඇඩ්මිෂන් එකක් වගේ නෙමෙයි. ඕගලන්ට කෙලින්ම 9th ෆ්ලෝ එකට යන්න පුළුවන් ඒගොල්ලන්ගේ ප්‍රීමියර් සර්විස් එක. ඒක තමයි මැටර්නිටි ස්වීට්ස් තියෙන්නේ. ඒගොල්ලන්ගේ කට්ටිය ඇවිල්ලා අපේ බඩු අරන් යනවා. ඉතින් අපි දෙන්නට පොඩ්ඩයි බඩු තිබුණේ අපේ ගෙනියන්න. ඉතින් ඒක නිසා අපි අපේ බඩු ටිකත් අරගෙන අපි 9th ෆ්ලෝ එකට ගියා. යද්දී අපේ රූම් එක රෙඩි වෙලා තිබුණේ. ඉතින් මේ තියෙන්නේ අපි ගත්ත බේබි එලි ස්වීට් එක. ඉතින් ඒකේ තියෙන දේවල් ගැන කතා කරොත් අපිට අවශ්‍ය හැම දෙයක්ම, ඒ කියන්නේ කෙටල්ස්, ඊට පස්සේ ෆ්‍රිජ් එකක්, ඒ වගේම එක්ස්ට්‍රා ලිනන්, එතකොට ටවල්ස්, බාත්රූම්ස්, මේ හැම දෙයක්ම ඒගොල්ලන්ගේ පැකේජ් එකට, ඒ වගේම ඒගොල්ලන්ගේ රූම් එකේ ඒගොල්ලන් ඉන්ක්ලූඩ් කරලා තිබ්බා. ඉතින් මේ තියෙන ඒගොල්ලන්ගේ බාත්රූම් එක, එතකොට ඒකේ ටොයිලෙටරීස් ඔක්කොම තිබ්බා. ඉතින් ඒගොල්ලන් ඇවිල්ලා අපේ ඇඩ්මිෂන් එක ඒ විදියට රූම් එකේදීමයි ඒක වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපි දෙන්න කරේ අපේ බෑග්ස් වල තිබ්බ බඩු අන්පැක් කරපු එක. ඉතින් එතකොටම නර්ස් කෙනෙක් ආවා මට පේන්ස් එනවාද කියලා බලන්න. ඉතින් ඒගොල්ලන්ගේ නර්සින් ඒ සර්විස් එකත් මාර හොඳයි. ඒ විශේෂයෙන්ම මම මේ මිස්ගේ නම දන්නේ නැහැ. එයා හරි හොඳයි. මේ හරිම කරුණාවන්තයි. ඒ කියන්නේ ඕන කෙනෙක්ට ඕන දෙයක් කතා කරලා ඒගොල්ලන්ගෙන් දැනගන්න පුළුවන්. ඉතින් මේකෙන් බලන්නේ මට පේන්ස් එනවාද, ඒ වගේම බබාගේ හාර්ට් බීට් එකේ රේට් එක කොහොමද කියන එක තමයි. ඒත් එක්කම අපිට ඩිනර් එක ආවා. මට රෑ 12 ඉඳලා ෆාස්ටිං ඉන්න කියලා තමයි ඩොක්ටර් කිව්වේ. මොකද 22 වෙනිදා උදේ පාන්දරම සී සෙක්ෂන් එක කරන හින්දා රෑ 12 ඉඳන් ෆාස්ටිං ඉන්න කියලා කිව්වා. ඉතින් ඒක නිසා රෑ 8ට විතර මම මේ ඉතින් කන්න පටන් ගත්තා. මොකද රෙඩි වෙන්න ඕන නිසා. ඇත්තට මේගොල්ලන්ගේ කෑමත් මාරම හොඳයි. ඒ කියන්නේ දවසින් දවස එක එක ජාතියේ මෙනියුස් තිබුණේ. ඉතින් අපි දෙන්න කාලා බීලා ඉතින් අපි දෙන්නෙක් විදියට ඉන්න අන්තිම රෑ වුණාට අපිට පොඩ්ඩක්වත් නිඳ ගියේ නැහැ එදා රෑට. ඉතින් අපි දෙන්නා මෙහෙට මෙහෙට පෙරලි පෙරලි හිටියා මිසක් නිඳ ගියේ නැහැ. ඉතින් දැන් උදේ 5යි, 22 වෙනිදා උදේ 5යි. ඉතින් දැන් නර්ස් කෙනෙක් ඇවිල්ලා මට දීලා ගියා ඒ තියට එකට අඳින්න ඕනේ ගවුමයි හැට් එකයි. මට කිව්වා වොෂ් එකක් දාගෙන ඒ ඇඳුම ඇඳ ගන්න. ඉතින් අපි දෙන්න රෙඩි වුණා. ඉතින් දැන් මේ මං රෙඩි වෙලා ඉන්නේ. ඇත්තටම මේ මම හරිම භය මිනිස්සෙක්. කියන්නේ මං හරි බයයි කටු ගහන ඒවට. ඒත් මම දන්නේ එදා මට ඒ තිබ්බ ගට් එක මොකද්ද කියලා මේ බය නැතුව මේකට මුණ දෙන්න. ඉතින් මේ විදියට ඒගොල්ලන් මාව තියට එකට එක්කගෙන ගියා. ඉතින් මේ වෙලාවේ හස්බන්ඩ් එන්න දුන්නේ නැහැ. ඊට පස්සේ තමයි එයාව ඇතුළට ගත්තේ. ඉතින් මේ වෙලාවේ ඩොක්ටර් මගෙන් ඇහුවා ගර්ල් කෙනෙක්ද බෝයි කෙනෙක්ද එයා කලින් කිව්වේ.
ගර්ල් කෙනෙක් තමයි ඉන්න කියලා. ඉතින් මං කිව්වා එතකොට මේ නානේ හොඳයිනේ ගර්ල් කෙනෙක් නම් මම කැමතියි කියලා. ඊට පස්සේ තමයි අපිට කිව්වා ඕකේ හැබැයි වාගේ තමයි ඉන්න කියලා. Welcome to Sri Lanka. Goodbye. We will back up. ඇත්තටම මේ ඩොක්ටර් විජිත්ව ඒ වගේම ඒ ඇනස්තටික් දීපුරේ ඩොක්ටර් ඒ වගේම පීඩියාට්‍රිෂන් ඩොක්ටර් ආදරෙන් මතක් කරනවා. ඒ ප්‍රසීඩියේක තුල මට කිසිම දැනීමක් තිබුණ නැහැ මේකල මොකද කරන්න කියන එක. ඉන්ජෙක්ෂන් එකක්වත් ඒ කැනියුල් එකක්වත් ගහන එකක් මට ඇත්තටම දැනුනේවත් නැහැ. ඉතින් ඒක මාර ස්මූත් විදියට මාර හොඳ විදියට කරා. ඉතින් ඊට පස්සේ අපි දෙන්න දැන් එක්කෙනෙක් නෙමෙයි දෙන්නෙක්. ඉතින් අපි ආවා අපේ රූම් එකට. ඉතින් අපි එද්දි අපේ අම්මලා තාත්තලා තෑගි බෝගෙම අරගෙන අපි දෙන්නා පිළිගන්න ඇවිල්ලා හිටියා. ඉතින් දැන් ටික ටික තමයි මට ඒ ගහපු හිරි වැටෙන්න ගහපු ඒ ඉන්ජෙක්ෂන් එකේ පවර් එක යනකොට තමයි මට ටික ටික අමාරු වෙන්න ගත්තේ. මොකද මේ ගොඩක් අය හිතනවා නෝමල් ඩිලිවරි එකක් තමයි හොඳ, නැත්තම් සී සෙක්ෂන් එකක් කරාම ඒක වැඩක් නැහැ, ඒකේ පේන් එක නැහැ කියන එක. ඉතින් ඒකේ පේන් එක එන්නේ ඇත්තටම ඒ ගහපු ඒ ඇනස්තටික් ඒ සීටි බැටෙන්න ගහපු බේත්වල පවර් එක යනකොට. ඉතින් ඒ වේදනාව මට ඇත්තටම කියලා නිම කරන්න බෑ. මොකද මේ එච්චරට ඒක රිදෙනවා. මොකද ඒකලන් අපිව හැඳෙන් බිමට බස්සනවා ඒ ඔපරේෂන් එක කළා පෑ හයක් ඇතුළත. ඉතින් ඒ වෙලාවේ ලේ බේරි බේරි කොහොම හරි අමාරුවෙන් අපි ඇවිදගෙන යන්න ඕනි. ඉතින් ඒ අත්දැකීම ඇත්තටම මේ ඒ අමාරුව වචනෙන් කියලා නිම කරන්න බෑ. ඉතින් ගොඩක් කට්ටිය හිතනවා නම් මේ නෝමල් ඩිලිවරි එකකට වැඩිය සී සෙක්ෂන් එකක් ලේසි, ඒකේ පේන් එකක් නැහැ කියලා. ඇත්තටම එහෙම නැහැ. ඉතින් ඒ වගේම තමයි මේ අපිට ගොඩාක් අපේ යාළුවෝ ඒවල තිබුණත් හැගි. ඉතින් හැමෝටම ගොඩක් තැන්ක් යූ. ඉතින් මේ තියන්නේ තුන්වෙනි දවස. ඉතින් දැන් මට ටිකක් හොඳයි, චුට්ටක් ඇවිදින්න පුළුවන්. මාව ඇවිත්වා. ඉතින් අපිට උදේ බ්‍රෙක්ෆස්ට් එකට කිරිබත් ගෙනල්ලා දුන්නා. ඊට පස්සේ මේ ඉන්නේ අපේ යාළුවෝ අපිට දීපු අපිට හම්බෙච්ච gifts. ඒ වගේම මේ ඉන්නේ අපේ පවුලට අලුතෙන්ම එකතු වෙන සමාජිකය. ඉතින් ඒ වගේම තමයි උදේම ඔන්න ආපහු පාරක් යාගේ මාමයි ආච්චි, එක ආච්චි කෙනෙකුයි ආවා. ඉතින් ආව බලන්න. ඉතින් අපි අද හොස්පිටල් එකේ ඉන්න තුන්වෙනි දවස. අපි අද ගෙදර යනවා බබාව නාවල කරලා. ඒගොල්ලන් අපිට ඒක කිව්වට පස්සේ ඉතින් මම ඇත්තට මේ වීඩියෝ එක කරේ අපිට මෙමරි එකක් විදියට. මොකද අපේ ජීවිතේ අලුත් අත්දැකීමක්. ඉතින් එයාටත් කවදා හරි ලොකු වුණාම මේක බලන්න පුළුවන්, එයා කොහොමද ඉපදුනේ, එයාගේ අම්මයි තාත්තයි කොහොමද යාව ගෙදර ගෙනිච්චේ කියන එකට. ඉතින් thanks a lot guys for watching this video and don't forget to like and subscribe.